හෙලෝ හෙලෝ බොයිස්, ඉතින් ඔන්න අද අපි ප්ලේ කරන්න යන්නේ Eyeless Jack කියන හොරර් ගේම් එක. ඉතින් මේක ෂෝට් හොරර් ගේම් එකක්. අපි ප්ලේ කරමු එහෙනම්. Hello. අද බං මේ වුණේ. I'm here to tell you about an experience I had a few months ago. මේක ස්කිප් කරමු අපි I have no යන්නටම. idea if it was paranormal or whatever stupid words people use to describe. Skip වෙන්නේ නෑ බං. Well, මේ මොකද those are මේ? my last things. I'm glad you didn't leave me in this, Edwin. Your family, mate. Of course Mitch I'd be here Mitch for you, man. කියනවා. Let's just move those අද boxes බං මේ inside වෙන්නේ? already. It's getting cold. වක්කා සීන් එක. හරි හරි අපි ගේම් එකේ ඉන්නේ හරිද? හරි. මේ බොක්ස් ටික ගමු. මං කොහෙද දාන්නේ කොහෙද? අරයි යමන්. මෙතින් දාන්න තියෙන්නේ දාමු දාමු අනිත් දෙකත් අරන් දාමු ගැම්මටම. ඉතින් මම මේක මේ ෂෝට් හොරර් ගේම් එකත් Steam එකෙත් තියෙනවා, ඔය නැත්නම් itch.io එකෙත් තියෙනවා. දාගෙන ප්ලේ කරන්න තියෙන්නේ නේද? හරි මේකත් දාගමු. මූ අපිට මේ ගෙනල්ලා දුන්නා පාරය. ඌගේ මූණ හැටි බලන්කෝ. හරි. මොකද කරන් තින්නේ? ඈ දොර වහලා නේ යකෝ. අම්මට උඩු සිගරට් එක බිබී ඉන්නවා මේ පරයා. You want one? Oh, thanks. I don't smoke. Why don't you get some rest? You had quite a long Oh, ride shit. to get here. That's not a bad ඉතින් මං idea. මේක මේ හොරර් ටයිප් එකක් වගේ නම් පෙන්නන්නේ මූද හොල්මන් කරන්නේ. All right. Good night. Bruh. පොඩ්ඩක් අර ආසනම් පොඩ්ඩක් අර ඊවිනිං වගේ, ඊවිනිං වෙලා වගේ පොඩ්ඩක් පේන්නේ. හරි. නිදාගන්න තියෙන්නේ. Much, much, much later. උදේ 1:12ට. ඇයි මේ? What the fuck? නිදාගත්තද ආපහු? හරි අය නිදාගෙන හරිද? හරි අපි යන් එළියට. බලමු අර අරු. මූ තේ බොන අපිටත් දීපන් යකෝ තේ එක. Hey, man. Did you sleep well? අර ය තනියෙන් බොන්න පුරුදු වෙනවා. I only heard හැම some රෙද්දම. strange rustling outside. But I guess it A was just බෑ බං මූ තනියෙන් තේ බොනවා ඉඳගෙන. Yeah, I agree. That's most likely it. Would you mind raking the leaves outside ඔව්, the තේ house? උගුරක් දීපන්. I will make breakfast in the meantime. අනේ උඹේ ඔය තේ එක බල්ලට දාගනින් යකෝ. මූ කියවලා ඉවරයක් නෑ මගුල. What the fuck? හරි මොකද්ද කරන් තියෙන්නේ? මේ මෙතන උඩින් ටාස්ක් එක පෙන්නන්නේ නෑ බං. මං හිතන්නේ අතු ගන්න නේ කිව්වේ ඌ. අතු ගන්න වගේ මොකක් හරි සීන් එකක් කිව්වේ අතු ගාමු. අම්මට උඩු බලහන්කෝ. ටක් ගාලා අතු ගෑවෙන හැටි. ඉතින් තාම වීඩියෝ එක ලයික් එකක් දැම්මේ නැත්නම් ගායිස් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක ෂෙයා කරන්න ගැම්මටම. යකෝ මේවා එක සැරේ යන්නේ මේව කරන්න යනවනේ බං. ප්‍රෙස් කරාම ඇති ඔක්කොම යනවා. මොනවද තිබ්බේ? ඊ ලේද කොහෙද බං තිබ්බේ? මේ මොනවද ඒ බලමු බලමු. ඊ ලේ වගයක් බං. ෆක්. ඔය ටිකත් අයින් කරලා දාමු. මං හිතන්නේ බං අර අරු හොල්මන අර අපිත් එක්ක ඉන්නේ බං. ඕකත් අයින් කරමු. කෝ බං අයින් වෙන්නේ නෑ. හරි. දැන් කොහෙද? Just in time. I cooked some eggs. හරි අපි ඉතින් ආවද මේ මොකක්ද දැන් කරන්න තියෙන්නේ? ඒයි මචං. බ්‍රෙක්ෆාස්ට් එක ගන්න තියෙන්නේ ගමු. බ්‍රෙක්ෆාස්ට් එක. 12:56. උදේ 12:56 අපි නිදාගත්තද බං? ආපහු මිඩ්නයිට් එකේ ඇහැරුනේ අපි.. වින්ඩෝ එක ක්ලෝස් කරන්න අමතක වුණා අපිට. දැන් නිදාගමු. උදේ වෙනවනේ බං පට ගාලා. Take a look in the mirror. ඉතින් මේ වල මචං මේ පික්සලේට් ග්‍රැෆික් තියෙන නිසා ගණන් ගන්න එපා. මේ ෂෝට් හොරර් ගේම් සේමයි හරි. අම්මට රූම් හෝපෙත් අතෑරියා පරයා. මූ බය වුණා හරිද අපි දැකලා පරයා. ඕකේ. ආ නෑ මොකද සීන් එක? අම්මට උඩු. ඒ අපේ මූණට මොකද්ද වෙලා තියෙන්නේ? What the fuck? යකෝ අපේ මේ හාදයට මේ ඇහුනේවත් නැද්ද බං? That's fine. ආ ඩොක්ටර් කෙනෙක්ට පෙන්වන්න ඇවිල්ලා හරිද? Something more disturbing than before. Somehow බලමු ඩොක්ටරයා මොනවද කියන්නේ කියලා. What? Unfortunately, we don't know how that ඒ බං බඩත් මේව කරලා නේ බං බඩත් හූරලා නේ බං. කවුරු හරි හූරලා කියලා තමයි කිව්වේ ඩොක්ටර් හරිද? Before you go, could you please sign this paper? ඌ දන්නේ නෑ මොකද්ද හරියටම වෙලා තියෙන්නේ කියලා. Take care of it. මොකද්ද කරන් තියෙන්නේ? Thank you. ආ මොකද්ද මේ කියන්නේ? Before you go sign paper. Take care Amit. ඊට පස්සේ අපේ එකා කියනවා thank you. හරි. දැන් යමන් යමන්. How did it go? He thinks I'm අර ඇලෙක්ස් අයිලස් That's bullshit. Jack How could it be the කියන්නේ case? ඒ මං හිතන්නේ මූ නෙවෙයි බං. I don't know. මෙන්න මූ නෙවෙයි. නැත්තම් මූ බය වෙන්නේ නෑ නේ බං. Anyway, මං හිතන්නේ මූ නෙවෙයි අයිලස් room. Jack කියන්නේ. Sure. එහෙනම් කවුද බං එතකොට? හරි අපි බලමු මොකක් හරි සීන් එකක් වෙයිනේ ඉස්සරහට. නිදා ගන්න තියෙන්නේ නිදා ගන්න නෙවෙයිනේ. මොකද්ද බං කරන් තියෙන්නේ? මේකේ ටාස්ක් එක පෙන්නන්නේ නෑ බං උඩින් එපා වෙනවා. ආමු. හරි මොකද්ද මේ? මිරර් එක බලන්නද නෑනේ. මොකද්ද බං කරන් තියෙන්නේ? නිදා ගන්න නෙවෙයිනේ. Mitch, යකෝ ටාස්ක් එක පෙන්නන්නේ නෑ බලහන්කො ඉතින්. You can always tell me about it. මාගුල. I know. හා හා මෙතන කී එකක් තියෙනවා අයියෝ බලහන්කො. කොමෝ සිගරට් එකක් බොන ඉවරයක් නෑ බං. මූ උදේට හවසට දෙකටම බොනවද කොහෙද බං? ඩෙසර්ට් එකටද කොහෙද? හරි දැන් නිදාගමු. දැන් ආපහු ඇහැරෙනවද? 12:05. හරියටම 12:05ට. අන්න ඔන්න ජනේලය ඇරලා මචං. කවුද ජනේලය ඇරපු එක? ඒ ෆක් මේ මොකෙද්ද? ඒ බං. ඒ අයිලස් ටෙක් ද ඔය? ඒ කැමරාව ගනි කැමරාව. දීපන් ඔක්කොගේ ඔළුවට. අඩෝ අඩෝ මේ අර අයිලස් ටෙක් ද කොහෙද බං? ඊ යම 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 යම. ඊ ටක් ගාලා යම. හරි යම යම යම. හරි යම ටක් ගාලා යම ටක් ගාලා. ඊ අපේ කැලේ දුවන්නද බං තියෙන්නේ? ඌ ඇවිල්ලා අල්ලගන්නේ නැද්ද? ඊ කොහෙටද යන්න තියෙන්නේ? ඊ බං. අඩෝ අඩෝ අඩෝ. යම යම යම. ඊ කවුරු දුවන් එන සද්දයක් එනවා බං. ඊ අලුත් දෙයක් දුවයි. ඊ බං ඊ බං යම. අඩෝ අඩෝ. ඊ එපා එපා. එපා එපා කවුද කවුද කවුද? අම්මට හුඩු වෙනවා. Morning, Mitch. A I have some good and bad news. The good news is that you only have A බං. minor injuries. අම්මට මං ඩොක්ටර් ගාව. Good morning Mitch. However, Good the bad and news bad is news. that your brother, Edwin, The won't good hold news back. is that you only minor injuries I'm terribly and your sorry for your parents going to pick up. ආ හරි හරි. එඩ්වින් අම්මට අරූ මැරිලා බං එඩ්වින්. එඩ්වින් කියන්නේ අපේ සහෝදරයා. අඩෝ. ඒක තමයි එතකොට සීන් එක. හරි හරි. අපි ගෙදර ඉන්නේ. My camera and head bag. Hand bag එක. හරි, හෑන්ඩ් බෑග් එක දැන් මේ කැමරාව ගමු. හරි, කැමරාව ගත්තා. කොහෙද දැන් මගේ හෑන්ඩ් බෑග් එක? ඒ ෆක්. මේ අර එඩ්වින් නේ බං. අඩෝ එඩ්වින්ගේ මරපු මේක තියෙනවා. මොකද්ද? What the fuck? අපේ එකත් කිව්වා what the fuck කියලා. Son? මොකද්ද මම දෙයක් ගත්තා හරි. Yeah, I'm okay, Dad. නාගි මං හිතන්නේ ගේම් එක ඉවරයි. මම වකුගඩුවක් පෙන්නනවා. හරි නම් බොයිස් වීඩියෝ ඉවරයි. ඉතින් අපි වෙන වීඩියෝ එකකින් තවත් හම්බෙමු. එහෙනම් ඔයගොල්ලෝ අපි.